ඕගොල්ලෝ මේ අදත් එකතු වෙලා ඉන්න chefstyle YouTube channel එකට සුබ දවසක් කියලා පිළිගන්නවා ඕගොල්ලෝ සියලු දෙනාම. අද මම ඔයගොල්ලොත් එක්ක Q&A වීඩියෝක් තමයි කරන්න යන්නේ. Q&A වීඩියෝ කියන්නේ ඕගොල්ලෝ මගෙන් අහලා තියෙන ප්‍රශ්න වලට මම උත්තර දෙන්න යනවා. ඕගොල්ලෝ මට ප්‍රශ්න වල විදිය තමයි YouTube comment section එකේ, WhatsApp වල, Viber වල, private message වල, ඒ වගේ දේවල් වලින් තමයි මට ඕගොල්ලෝ message යවන්නේ. ඕගොල්ලෝ ඒ ප්‍රශ්න වලින් වැදගත් ප්‍රශ්න 7ක් තෝරගෙන ඒවට උත්තර දෙන්න යනවා මේ වීඩියෝ එක හරහා. මේ වගේ වීඩියෝ මම ගොඩක් කරලා තියෙනවා chefstyle YouTube channel එක හරහා. ඔයා channel එකට අලුත් පාට බටන් එක click කරලා දැම්ම subscribe කරන්න. ඔයාගේ යාළුවොත් අනිවාර්යයෙන් මේ වගේ වීඩියෝ බලන්න කැමති ඇති. ඒකටත් මම share කරන්න. අමතක නොකර මේ වීඩියෝ like එකක් දාන්න. මම හැමදාම කියනවා වගේ chef කෙනෙක් කියන කෑම හදන එක විතරක් නෙමෙයි. ඔයාලට ගොඩාක් දේවල් තියෙනවා මේ ක්ෂේත්‍රය තුල ඉගෙන ගන්න. ඒ දේවල් තමයි මම pure and pure ඔයගලන්ට අරන් එන්නේ. මන් තෝරාගත්ත පළවෙනිම ප්‍රශ්නේ තමයි එක්කෙනෙක් අහලා තියෙනවා කෝස් එකක් කරලා රට යන්න ඇප්ලයි කරන්න පුළුවන්ද කියලා එක්කෙනෙක් අහලා තිබ්බා. එයාට දෙන්න පුළුවන් හොඳම උත්තරය තමයි ඔව් ඔයාට කෝස් එකක් කරලා රට යන්න ඇප්ලයි කරන්න පුළුවන්. නමුත් ඔයාට හම්බෙන රිසල්ට් එක 0. ඒ කියන්නේ ඔයාට කවදාකවත් කෝස් එකක් විතරක් කරලා ඔයාට රට යන්න හම්බෙන්නේ නැහැ. ඔයාට ඇප්ලයි කරන්න පුළුවන්. නමුත් ඔයාට රට යන්න පුළුවන් සම්භාවිතාවය 0.0යි. ඔයා චෙෆ් කෙනෙක් විදිහට මේ ක්ෂේත්‍රෙට ඉස්සරහට යනවා නම් ඔයා කෝස් එකක් කරලා ඒ කෝස් එකට අදාළ ට්‍රේනින් කාලය සම්පූර්ණ කරලා මාස 3ද මාස 6ද ඒ කෝස් එකට අදාළ ට්‍රේනින් කාලය සම්පූර්ණ කරලා ඊට පස්සේ ඔයා තර්ඩ් කම චෙෆ් කෙනෙක් විදිහට අඩුම තරමේ අවුරුදු 2කවත් ඔයාට එක්ස්පීරියන්ස් එකක් තියෙන්න ඕන රට යන්න ඇප්ලයි කරන්න. එතකොට තමයි ඔයාට අවම මට්ටමේ හරි සැලරි එකක් ගන්න පුළුවන්. තර්ඩ් කම චෙෆ් කෙනෙක් විදිහට ඔයාට අවුරුදු 4ක 5ක වගේ එක්ස්පීරියන්ස් එකක් තියෙනවා නම් ඔයාට පුළුවන් ෆස්ට් කම වගේ ඇප්ලයි කරන්න. ලංකාවේ මුදලින් ලක්ෂයකමාරක් දෙකක් විතර වගේ සැලරි එකක් ගන්න පුළුවන් ෆස්ට් කම චෙෆ් කෙනෙක්ට. ඔයාට අවුරුදු 10ක 15ක වගේ එක්ස්පීරියන්ස් එකක් තියෙනවා නම් ඔයාට පුළුවන් DCTP CTP වගේ පොසිෂන් එකට ඇප්ලයි කරන්න. එතකොට ඔයාට ලක්ෂ 5ක් විතර වගේ සැලරි එකක් ගන්න පුළුවන් පිට රට වගේ ජොබ් එකකට ගියොත්. ඒ නිසා ඔයාගේ ඔළුවේ කරගෙනවා නම් කෝස් එකක් කරලා රට යන්න පුළුවන් කියලා ඒක දැම්මම අත්හැර ගන්න. අඩුම තරමේ අවුරුදු 3කවත් ඔයා එක්ස්පීරියන්ස් එක ලබා ගන්න රට යන්න කලින්. එතකොට තමයි ඔයාට හොඳ සැලරි එකකට පිට රට යන්න පුළුවන්. නැත්නම් ඔයාට කිචන් හෙල්පර් කෙනෙක් විදිහට ගිහිල්ලා හරියම සැලරි එකක් ගන්න වෙන්නේ. රුපියල් ලක්ෂයක විතර වගේ සැලරි එකක් තමයි ඔයාට ගන්න වෙන්නේ කිචන් හෙල්පර් කෙනෙක් වගේ රැකියාවට ගිහිල්ලා. ඊට පස්සේ මම තෝරාගත්ත දෙවෙනි ප්‍රශ්නේ තමයි එක්කෙනෙක් අහලා තියෙනවා NVQ සර්ටිෆිකේට් හොඳයිද කියලා අහලා තියෙනවා. ඒ ප්‍රශ්නෙට උත්තරයක් දුන්නොත් ඔව් NVQ සර්ටිෆිකේට් එක හොඳයි. NVQ 3 තියෙනවා, NVQ 4 තියෙනවා. ඒ වගේ සර්ටිෆිකේට් හොඳයි. ඔයාගේ අනාගතයට හොඳයි. ඔයාගේ CV එකේ තියෙන වැලියු එකට හොඳයි. NVQ වලට අමතරව තව තියෙනවා සර්ටිෆිකේට් ලෙවල් තියෙනවා, ක්‍රාෆ්ට් කෝස් වල සර්ටිෆිකේට් තියෙනවා. මම අදටත් කියන කාරණේ තමයි ඔයා ලක්ෂ 5ක් 10ක් 20ක් වියදම් කරලා ඔයා සර්ටිෆිකේට් එකක් ගත්තත් කරන්නේ ඔයාට වැඩ බැරි නම් ඔයා එතන ෆේල්. සර්ටිෆිකේට් එකට අමතරව ඔයා තියාගන්න ඕන තමන්ගේ ටැලන්ට් එක තමයි තියාගන්න ඕනේ. ඔයා වැඩ පෙන්නලා තමයි ඉස්සරහට යන්න ඕනේ. නිකන් සර්ටිෆිකේට් පෙන්නලා නෙමෙයි ඉස්සරහට යන්න ඕනේ. මම අදටත් කියන කාරණාවක් තමයි ඔයා සර්ටිෆිකේට් එකට ફોකස් කරනට වැඩිය ඔයාගේ ටැලන්ට් එකට, ඔයාගේ ස්කිල්ස් එකට වැඩිපුර ફોකස් කරන්න. මම තොරත් තුන්වෙනි ප්‍රශ්නේ තමයි එක කාන්තාවක් අහලා තිබ්බා මගේ වයස අවුරුදු 45යි. චෙෆ් මට මොකද්ද ගෙදර ඉඳන් කරන්න පුළුවන් රැකියා වර්ග මොනවද කියලා කෙනෙක් අහලා තිබ්බා. සාමාන්‍ය chefstyle YouTube channel එක බලනවා අවුරුදු 45 ඉඳන් අවුරුදු 55 විතර වගේ වෙන කාන්තාවන් බලනවා. මගේ ඇනලිටික්ස් වල පෙන්නනවා. මොකද chefstyle YouTube channel එක හරහා මම ගොඩක් වීඩියෝ කරලා තියෙනවා. ගෙදර ඉඳන් කරන්න පුළුවන් ව්‍යාපාර මොනවද? ඒ වලින් හම්බෙන ආදායම මොනවද? ඒ වගේ දේවල් ගොඩක් කරලා තියෙනවා chefstyle YouTube channel එක හරහා. ඒ නිසා ඒ කාන්තාව මට මැසේජ් එකක් දාලා තිබ්බා. chef මට අවුරුදු 45ක් විතර වගේ වෙනවා. මට ගෙදර ඉඳන් කරන්න පුළුවන් ව්‍යාපාර මොනවද කියලා අහලා තිබ්බා කෙනෙක්. එයාට දෙන්න පුළුවන් හොඳම උත්තරය තමයි ඔයාට පුළුවන් ජූස් බාර් එක පටන් ගන්න. ජූස් බාර් එක පටන් ගන්න ඔයාට ඕනේ බ්ලෙන්ඩර් එකක් ඕන. ඊට පස්සේ ෆෘට් ටික ඕන, ග්ලාස් එක ඕන, අයිස් ඕන. ඒ ඔක්කොම ඔයාට මිලදී ගන්න ඔයාට රුපියල් 25000ක් විතර වගේ මුදලක් යයි. මොකද අද කාලේ පොඩ්ඩක් බ්ලෙන්ඩර් පොඩ්ඩක් ගන්න. ඒ නිසා ඔයාට රුපියල් 25000ක විතර වගේ මුදලක් යට කරන්න පුළුවන් නම් ඔයාට පුළුවන් පහසුවෙන්ම ජූස් බාර් එක පටන් ගන්න. ඊට පස්සේ ටිෆින් සර්විස් එක පටන් ගන්න පුළුවන්. මේ කාලේ නැවත වතාවක් ස්කූල් පටන් ගන්න තියෙනවා. ඔයාට ඉස්කෝලේ ළමයිට උදේ ආහාර වේල, දවල් ආහාර වේල සපයන්න පුළුවන්. උදාහරණයක් විදිහට ගත්තොත් පාස්තා, බන්, සෑන්ඩ්විච්, ඉඹුල්, පැණියාප්ප, ඉන්දියාප්ප ඒ වගේ දේවල් ඔයාට හදන්න පුළුවන්. ඊට පස්සේ කොළ කැඳ අපේ ගෙවල් පැත්තේ ආච්චි කෙනෙක් ඉන්නවා. රුපියල් 50යි කොළ කැඳ වීදුරුවක්. එයා සාමාන්‍යයෙන් දවසකට කොළ කැඳ වීදුරු 50ක් විතර වගේ විකුණනවා. ඒ නිසා කොළ කැඳ බිස්නස් එකත් ඉතාමත්ම හොඳ ව්‍යාපාරයක්. ඔයාට ගෙදර ඉඳන් කරන්න පුළුවන්. හොඳ ආදායමකුත් ලබා ගන්න පුළුවන්. ඊට පස්සේ කේක් බිස්නස් එකක් කරන්න පුළුවන්. ක්‍රිස්මස් කේක්, බටර් කේක්, වෙඩින් කේක්, බර්ත්ඩේ කේක් ඒ වගේ දේවල් ඔයාට කරන්න පුළුවන්. ඊට පස්සේ වයින් හදන්න පුළුවන් ගෙදර. ටැමිලි වයින්, ලොබි වයින් ඒ වගේ දේවල් ඔයාට හදන්න පුළුවන් ගෙදර ඉඳන්. ඊට පස්සේ ඔයාට යම්කිසි වත්කමක් තියෙනවා නම් ඔයාට පුළුවන් කොෆි මැෂින් එකක් ගන්න. Nescafe කොෆි මැෂින් එකක් අරන් ඒක රෙන්ට් කරන්න පුළුවන්. ඒ වගේ දේවල් ඔයාට පහසුවෙන් කරන්න පුළුවන්. හැබැයි කොෆි මැෂින් එකක් ගන්න නම් යම්කිසි ප්‍රාග්ධනයක් ඔයා යට කරන්න ඕන කොෆි මැෂින් එකට.
මම තෝරගත්ත ඊළඟ ප්‍රශ්නේ තමයි එක්කෙනෙක් අහලා තියෙනවා අපේ ට්‍රේනින් කාලය අපිට රිසූමි එකේ එහෙම නැත්නම් CV එකේ එක්ස්පීරියන්ස් කැටගරි එකට දාන්න පුළුවන්ද කියලා එක්කෙනෙක් අහලා තියෙනවා. එයාට දෙන්න පුළුවන් හොඳම උත්තරය තමයි බෑ. බෑ කියන්නේ හේතුව තමයි ඔයා ට්‍රේනින් යද්දි ඔයාට ලොකු රාජකාරියක් වට පැවරෙන්නේ නැහැ. එදා දවසට තියෙන රාජකාරිය තමයි වට පැවරෙන්නේ. ඒ නිසා ඔයා ට්‍රේනින් ගියා කියලා ඔයාට ලොකු දෙයක් ඉගෙන ගන්න හම්බෙන්නේ නැහැ. ඒ නිසා තමයි ට්‍රේනින් කාලේ එක්ස්පීරියන්ස් කැටගරි එකට දාන්න බැරි. ඔයාගේ CV එකට ඔයා ට්‍රේනින් කාලේ එක්ස්පීරියන්ස් කැටගරි එකට දාලා තියෙනවා නම් ඒක දැම්මම ඔයාගේ CV එකෙන් රිසූමි එකෙන් අයින් කරන්න ඔයා නෝන් වෙන්න පුළුවන්. ඒක තමයි ඒ ප්‍රශ්නෙට දෙන්න පුළුවන් හොඳම උත්තරේ. මම තෝරගත්ත ඊළඟ ප්‍රශ්නේ තමයි මගෙන් කෙනෙක් අහලා තියෙනවා චෙෆ් මට රට යන්න උදව් කරන්න පුළුවන්ද කියලා කෙනෙක් අහලා තියෙනවා. එයාට දෙන්න පුළුවන් හොඳම උත්තරය තමයි පුළුවන්. මට විශ්වාසවන්ත තැනක් තියෙනවා. මම ඒගොල්ලන් කන්ටැක්ට් මට ලබා දෙන්න පුළුවන්. ඔයාට ඔයා රට යන්න ආසාවක් තියෙනවා නම් ඔයාට හොඳ එක්ස්පීරියන්ස් එකක් තියෙනවා රට යන්න. මගේ කන්ටැක්ට්ස් ඩීටේල්ස් තියෙන වීඩියෝස් වල අන්තිමට ඔයගොල්ලන්ට පුළුවන් මාත් එක්ක සම්බන්ධ වෙන්න. මම තෝරගත්ත ඊළඟ ප්‍රශ්නේ තමයි එක්කෙනෙක් අහලා තියෙනවා චෙෆ් කෙනෙක් වෙන්න ඉංග්‍රීසි භාෂාව අත්‍යවශ්‍යද කියලා අහලා තියෙනවා. ඉංග්‍රීසි භාෂාව අත්‍යවශ්‍ය නැහැ අවශ්‍යයි. ඉංග්‍රීසි භාෂාව අවශ්‍ය හේතුව තමයි අපි වැඩ කරන්නේ ගෙස්ලත් එක්ක තමයි වැඩ කරන්නේ. ගෙස්ලත් එක්ක කතා කරන්න ඕන. ගෙස්ලගේ අදහස් අපි විමසන්න ඕන. අපේ කෑම සම්බන්ධව. පිට රටකට වගේ රැකියාවට යනවා නම් ඉන්ටර්විව්ස් එනවා. ඉන්ටර්විව් වලට මුහුණ දෙන්න ඕන අපි ඉංග්‍රීසිය. පිට රටට ගිහිල්ලා පිට රට සුද්දොත් එක්ක තමයි වැඩ කරන්න ඕනේ. ඉන්දියන් චෙෆ්ලා, ඉන්දුනීසියන් චෙෆ්ලා, පිලිපීන් චෙෆ්ලා, බංගලිත් එක්ක ඉංග්‍රීසි වලින් තමයි වැඩ කරන්න ඕනේ. ඒ නිසා ඔයා ඉංග්‍රීසි ඉගෙන ගන්න ඕන අනිවාර්යයෙන්. ඔයාට මේ වෙද්දි ඉංග්‍රීසි ඉගෙන ගන්න ඕන තරම් සෝසස් තියෙනවා. YouTube වල තියෙනවා, Facebook වල ඉංග්‍රීසි කෝසස් තියෙනවා. ඔයාට නොමිලේ ඉගෙන ගන්න පුළුවන්. chefstyle YouTube channel එක හරහා මමත් වීඩියෝ එකක් කරලා තියෙනවා කොහොමද ඔයා ඉංග්‍රීසි ඉගෙන ගන්න පුළුවන් පහසු ක්‍රම කියලා. ඔයාට උනන්දුවසක් කැපීම තමයි අවශ්‍ය වන්නේ. මම තෝරගත්ත ඊළඟ ප්‍රශ්න තමයි එක්කෙනෙක් අහලා තියෙනවා ලංකාවේ හෝටල් කර්මාන්තයේ අනාගතයේ කුමක් වේද කියලා අහලා තිබ්බා. එයාට දෙන්න පුළුවන් හොඳ උත්තරයක් නෑ මා ළඟ. ඊට හේතුව තමයි ලංකාව මේ වෙද්දී තාමත්ම රෑන්කින් වලින් පහළට වැටලා තියෙනවා. ලංකාව ජීවත් වීමට පවා සුදුසු නැති රටක් විදිහට තමයි රේටින් වලින් දන්වලා තියෙන්නේ. හෝටල් වල අනාගතයත් ඒ වගේම තමයි. සුද්ධෝ ආවොත් තමයි ලංකාවට හෝටල් ක්ෂේත්‍රය පවතින්නේ. මම මේකෙන් අදහස් කරන්නේ මේ විදිහටම ලංකාව තියේ කියලා. ඔයා හොඳට වැඩ කරන්න, ඔයා කෝස් එකක් කරන්න, ඔයා හොඳට ඉගෙන ගන්න, හොඳට එක්ස්පීරියන්ස් එකක් ගන්න. ඔයා එක්ස්පීරියන්ස් එකක් අරගෙන ඔයා රටකට වගේ යන්න. ඔයාට රටකට වගේ යන්න බැරි නම් මේ හොඳ තැනක ඔයා සෙටල් වෙන්න. මගේ පෞද්ගලික මතය තමයි අවුරුදු දෙකමාරක් විතර වගේ යද්දී ලංකාව සාමාන්‍ය යථා තත්ත්වයටපත් වෙන්න පුළුවන්. සුද්ධ වෙන හොඳ රටක් විදිහටපත් වෙන්න පුළුවන්. මේ කාලේ පොඩ්ඩක් අල්ලන් ඉන්න ඕන. අපිටත් අමාරුයි කරන් යන්න. අපිටත් ගෙස්ලා නැහැ. අපිත් බොහොම අමාරුවෙන් තමයි මේ කාලේ ගේම ගහන් යන්නේ. අපිත් වටේටම ණය. අපි ගන්න පඩියේ ණය බේරපුවාම ඇති වැඩක් නැහැ. තුන් වෙල කන්න විතරයි පුළුවන්. මට ඉතුරු කරන්න බෑ. මම තෝරගත්ත අන්තිම ප්‍රශ්නේ තමයි එක්කෙනෙක් මගෙන් අහලා තියෙනවා chef continental cuisine කියන්නේ මොකක්ද කියලා අහලා තියෙනවා. එක්කෙනෙක් continental cuisine කියන්නේ යුරෝපා මහද්වීපයේ තියෙන කෑම වලට තමයි අපි continental cuisine කියන්නේ. ලෝකයේ වැඩිම ප්‍රමාණයක් කන කෑම තමයි මේ continental cuisine කියන්නේ. continental cuisine වලට අයත් රටවල් තමයි ඉතාලි, ෆ්‍රාන්ස්, ජර්මන්, UK, ජර්මන් ඒ වගේ රටවල් 50කට වඩා වැඩි ප්‍රමාණයක් තියෙනවා. continental cuisine මද සෝස් වර්ග 5ක් තියෙනවා. bechamel, velouté, espanol, tomato sauce, hollandaise sauce ඒවා තමයි මේ මද සෝස් වර්ග පහ. ඔයා ලෝක කුමන රටකට ගියත් ඔයාලට කන්න පුළුවන් කොන්ටිනෙන්ටල් කුසින්. ඒ තරමට කොන්ටිනෙන්ටල් කුසින් කියන දේ ලෝකෙම ජනප්‍රියයි. මේ වීඩියෝ එක හරහා මම ඔයගොල්ලොත් එක්ක කතා කරුවා. ඔයගොල්ලෝ මගෙන් අහපු ප්‍රශ්න 7කට මම උත්තර දුන්නා. මීට අමතරව මගෙන් ගොඩක් ප්‍රශ්න අහලා තිබ්බා. අපි ඒවත් Q&A වීඩියෝ හරහා කතා කරමු. මේ වගේ වීඩියෝ මම ගොඩක් කරලා තියෙනවා chefstyle YouTube channel එක හරහා. ඔයා channel එකට රුතු පාට බටන් එක ක්ලික් කරලා දැම්ම subscribe කරන්න. ඔයාගේ යාළුවොත් අනිවාර්යයෙන් මේ වගේ වීඩියෝ බලන්න කැමති ඇති. එයාටත් බලන්න share කරන්න. අමතක නොකර මේ වීඩියෝට like එකක් දාලා මෙයන්ද. මේ වගේ අලුත් වීඩියෝ එකක් හැම වෙනකම් මම මම chef Milan.